එහෙනම් අපේ සම්බන්ධලා ඉන්න සියලු දෙනාගේ මවසරයි. ඇත්තටම ඉතින් මේ කවි මඩුවක් පවත්වමු කියන එක අපි මේ අහස්සිම අපේ වැඩසටහන් ආරම්භ කරපු මුල් දවස්වල ඉඳලම අපේ හිත තුළ තිබුණා. ඉතින් අද වගේ දවසක ඒකට අවස්ථාව ඉවර වීම සම්බන්ධයෙන් අපි හැමෝගෙම සිත් තුළ ඉතින් සතුටක් තියෙන්නේ. ඒ වගේම ඉතින් මතක් කරන්න ඕන අද අපිත් එක්ක මේ හිටිවන කවිය සම්බන්ධයෙන් රුචියක් සහ දක්ෂතාවයක් දක්වන කිහිප පොලක්ම සම්බන්ධ වෙනවා. ඉතින් ඔවුන්ටත් මුලින්ම අපේ ස්තුතිය හිමි වෙනවා. ඉතින් වැඩසටහන මෙහෙමයි. දැන් අපේ අහසිම පටන් ගත්තෙම විවිධ සාහිත්‍ය ශානනයන් ඔස්සේ අපේ දැනුම වර්ධනය කර ගැනීම, ඒ වගේම සමාජ ඥානනය කිරීමේ අදහසින් ඒ ඇතුලේ කවියටත් අපි විශාල තැනක් හිමි කර දෙන්න අපි පහුගිය දවස්වල පහුගිය කාලය පුරාම උත්සාහ ගත්තා. ඉතින් ඒකේ තවත් එක් පියවරක් තමයි මේ විදිහට අපේ හිටිවන කවි මඩුව ආරම්භ වෙන්නේ. ඉතින් ප්‍රේමමිස් සුපුරුදු විදිහට මේ හිටිවන කවි මඩුවේ තියෙන මේ රිද්මය කියන රිද්මයත් පවත්වා ගැනීමෙන් මේ හොඳ ආරම්භයක් අරගෙන අපි ඉස්සරහට පවත්වාගෙන යමු කියලා ආරාධනා කරනවා. ඉර ගල වැටුන පාසු සඳ නැග එන ආයුරු වටහාගෙන තිබිනි ඒ කවියෙනි මියුරු ආගම දහම අදහන තෙරුවන සුඳුරු පළමුව නම කරමි දුරහිටියට නුදුරු ලේකිරි රසය දෙතොලට දුන් ඔබේද මාගේ ඒ මාපියන් සිහි කරවමි කරමි අගේ මාවත පැහැදිලිය ගුරු මාපියගේ රඟේ බාදක නොමැත අපි යමු කවි සයුර දිගේ කවි මඩුවක් කරමු මෙලෙස නව පැතුමක් ලියා සවියක් උනි අහස් නිමෙන් අප සෑම දින සොයා යුබඹරැක වරණ පරිදි යා යුතු මග ගියා මැවු සිනය සපල වුණා පැමිණිනි දුර නොයා අහස් ඉමේ පාලක සහ සොඳුරු සැමත් දහස් වරක් සිහි කර කර සැමගේ නමත් තුන්සිය දහස් නොමැති කවි සිතුවිලි ලැමද සමත් පහස් විඳින කවි කිවිඳියෝ ඔබගේ ළඟත් සුපුරුදු ලෙස කවි
මඩුවක කරලිය නැතුවට කුරුකම ඇත තාක් සනින් කවිමාලගේ තුමට සපැමිණි ඇරයුම අරගෙන හදලෙන් ගතුවට පළමුුව සැම පිළිගන්නවා හසරැලි මතුකොට කිව්වොත් එයා දන්න වේදී ඕනම කවිමල ජාතකයක් කියනවා හිටුවනේ වෙන කාඩුවක් අබ්බැ හිටුවනේ කාවිලෝව දකින කාගෙත් හදවතට ළඟ රාජින්දා ඔබයි මේ සරසවි සමග දඟ ගෙන යන රන්ගිරියේ කාවිකම රකින වග කිවිඳුනි දනිමි ඔබ වෙනුවෙන් සැදෙන මග වේයන් ගොඩ කපිල කිවිඳු කවිරජ දහනට මේ දැන් ගෙන එන්නේ මම අත් දෙක එක් කොට පේවිගෙන හිටිවනයට උපාදිලන් කොට දේවි සරසවිගේ හඬත් ඔබගේ සවනට මංජුල සුදත් චානක මිතු බැඳුනු හද සුන්දර එකක් විය ඇරයුම කරන ලද කොත්චර තිබුණමුත් වාදක ගැහැත මිද මෙලෙසට අහස ඉම වෙත පැමිණියමි අද ලැබුණා මුලසුනෙන් මට පළමුවම ඉඩක් කලකමි අගය කොට මෙතනදී එයද ගොඩක් ලැබෙත් මතුවත මේවැනි අයට ඉඩක් පුළුවනි කරන්නට කවියෙන් සුපිරේ වැඩක් ඇහුනා සැමට ඒ කිවි රජු නැගුව හැඩත් දැනුනා සරසවිය වෙනුවෙන් කරන වැඩත් රැඟුනා රැඟුම් රන්ගිරියෙහි ලබන ඉඩත් අත් පොලස මකෙහි ගුවනින් නොකර කඩත් කවි පෙරහැරේ
රවි ගුජ සිකුරු ගහ බලගෙන ඔහුද ගෙනයි පෙවි පෙවි ගුලි කල්ක රසවත් කරන ගුණයි මැවි මැවි පෙනුන වෙද දුරු අද ලබන පිනයි චන්ද්‍රසේකර කිවිඳ තව නැත පමා වෙන බව කිව් නිසා ඉන්ද්‍රමණ්ඩල කවි කියන තව කුමරුවෙක්ගෙන් වමි තොසා නන්ද්‍ර උයනේ පංචසික වැනි බලය පෙන්වන සැම දසා රංගමණ්ඩල සුදත් ලියනගේ කිවිඳු එයි අත් තල ගසා කවියට කලාවට සාහිතයට පසට ගීයට කෙටි කතාවක ගැබුණ රසට පිම්බැඳී එකයි හේතුව අපේ සන්තොසට හිටිවන ඇහෙන විට කඳුලැලි එයි ඇසට හිටිවන කවියටම අඩිතාලම දැමුව සවනට මිහිරක් ය ඔබේ ඔය ගුමු ගුමුව ඔබවන තේජසින් වැද මුල සුන යොමුව සිහිපත් කරමි මම ප්‍රේමාගල් ගමුව සාගර පාලන් සූරිය කවි පරපුරට යාකර සුදත් ලියනගේ අදහර සාරට මාවත තනාමේ ලෙස කවි මෙහෙවරට ආයෙක හොඳයි ආසිරි ඇත හර සරට හදවත ළඟ නවතින මගේ සුපුරුදු දිවි ගමනේ අත මත අත තියා සපතමි වෙන බවයක පුතුනේ මුනිවත නැත කිසි දිනයක අප අබියස රැකුනේ මගේ පුතවැනි මහෙන් සූරි
කිවි දැක සිරි මුහුණේ හෙළකාලාව දැතින්ගෙන සරසවියගේ තම උදේ හවා මම වැන්දෙමි දොහොත් මුදුන් තෙම ගම්පාහ අස්ගිරියයි මායිපදුනු ගම මහෙන් සූරියමතන ඔබ ළඟයිටි කවේ නම ඇතින් නැත කවි දිලේනා අඹර දැක පාටින් පාට දේදුනු සුවඳකය නෙක කීමට කුමක් එන්නේද ඒ සොඳුරු දැක ප්‍රේමා අක්කේ මගේ ආසිරි ඔබට නෙක පාවි ගුවන් තලයෙන් අප සවන පුරා යාවි වස් දඬුවේ හඬ අද ගුවන කරා මාවි වැනෙන කෙත ආසිරි කිරුල දරා රැවි නැගෙන සඳ වට තරු සිසිල පෙරා ලක්මාව ළඟ දිනුව තිලක කවි කුමරා ලෙසින් දක්සම සම්මාන ලැබුවේ අපගේ දස දෙසින් පක්ස බේද නැත කවියට කවිකම ඇත උසින් ලක්ස ගණන් සම්පත් දෙන මිගාර කිවි රසින් මිගාර කිවි රසින් මතු කර නිතර නව කවියේ අලුත්කම අද ගොඩ වුණා කවි මඩුවට මමත් මෙම කවි ගැන සඳැස් ගැන ඔතරම් රහස් කිම රසවත් කරනවා මයි මේ අහස් ඉම පෙනෙනා ලෙසට අද අද රෑ අහසම සරුය දිලිසෙන දේ නැතැයි කීවොත් ඒ බොරුය කවියත් කවියොත් කවියසන ඈයොත් පිය කරුය අහසේ දිලෙන්නේ හිටිවන කවිතරුය අහසේ දිලෙන්නේ ඉටිවන කවිතරුය රහසේ නොවෙයි
ලක වට කර කිව් සාරු පහසේ විඳින්නට කවික මට හුරුය නිවසේ සිටියමුත් ඔබ ළඟ අද තරුය රටම දන්න මං වාගේම කවියට ගන්ටාර මටම වටින දෝනි වගේ ඉන්නෙත් මං බාර ගෙටම ගියත් කිරි කැටියත් සෙනෙයාසකාරකාර හෙටම දෙවෙයි දැන් දෙන්නම් මද්දුම බණ්ඩාර දුටුවම නඩය හෙළ හිටීවන රසට සමත් පැමිණියේ ඒ නිසයි මෙතෙනට මෙලෙස මමත් දුටුවම කවි අසන රස බර පිරිසවියත් එහෙනම් ආයු බෝවන්නෙක් කරමි දෙයත් මුලසුන දකින විට ඇති වුනි මට ජවයක් මගේ ජීවිතේ කිවි රජිනිය ලද ධනයක් ඇසුවේ ඇගෙන් රස මවනා පණිවිඩයක් මේනම් ගෙවෙන්නේ අමතක නොම දිනයක් පැන පැන අතේ එල්ලීගෙන කවි සයුරේ පිහිනා යන්නමයි අද අසහද මැදුරේ සරසවි ගොමුවේ පිපි ලස්සන මල් පඳුරේ කුසුමක් වියන් රත්තරනේ හද මැදුරේ සිතුවිලි හරි අහිංසකයි භාවත යහපත්ය සැනසිලි දෙනවදන් තිබේ දිවි මග පොහොසත්ය සිංකඩ ගල කසුන් කුමරු කවියට බෝසත්ය දැන් කරලිය වෙත එනවා නැගුණේ අත්පත්ය ඉතිවන කවියකින් සිඹ සිඹ දහස් ලැම කාලය ගෙවන්නෙමි ගණ දෙවි තුරුල්ලෙම සරසවි කුමරි වෙත පුදදී රහස් පෙම මම හැඩ කරමි අද දිනයේදී අහස් නිම
කවියකි මමත් රස හඳුනන සතර පැදි ඇරයුම නිසා අද ගුරු මව ළඟම හිඳි සෙංකඩ ගල කසුන්නාවා රසය දිදි ඇසුනම මගේ නම අත්තල එකට වදි පොඩි කොල්ලේ කුව කවි අඹරට තරුවලෙසින් වැඩි කාලයක් නැහැ ඔබ ගුවනතට ගොසින් කවි සමුළුවක දෙන්නට අම මිහිරි රසින් හැකි වේවා නගමි අත්තල පුරුදු ලෙසින් අපේ කවි මල් පිපෙන මොතේ යාපහුව අමතක නැති කපිල කිවිඳුනි වෙද දුරු කිවි තවම ආවද කර බැති සොයා යන මේ අහස් ඉම වෙත තබමි මේ ලෙස මම තුති ආවොතින් අපේ කිවිඳු වෙනුවෙන් කවක් පෙරහැර ගලපති නැහැ කාලයක් තව බල බල රැඳේ නොරිසි මේ වන විටත් සුර දෙවාගනො පිමට බසි කතිකා කළෝ ඉම අහසින් සුවඳ ඉසි එහෙනම් වෙලාවයි සංවාදයට නිසි හඳුනන කවි ලොව නිරතුරු සැවොම ගරු කර මුල සුන්වල දෙයිදි බොහොම කිවිඳුන් කපිල හරි රස වෙනුම සංවාදයකට කැඳවමි මෙහෙම සුදත් කිවිඳු අප කවුරුත් දන්නා ඇවිත් මෙහිදී ඔහු රඟ පෙන්වන්නා අදත් කපිල කිවි සමගින් දෙන්නා අහසිමට පැන නැටුම නටන්නා අහස්සිමට පැන නැටුම නටන්න ලේල එක්ව ඉපදී කවි පර පුරක යාමට හැකිය කවියෙන් ඕනෑම දුරක
හිටියේ නැතත් මම හිටීවන පරතරක හැපෙන්නට ආවොත් හැපෙන්න ගහනවා සක්වලක පුරසාරමක් වාගෙයි නොඑත් දෙදෝ ඇසුනම මේවා සමහර අය දාත් නඩෝ පැමිණිය විතදි කපිලලා වගේ ශෝක බඩෝ විය හැක සුදත් ගෙත් අද දින කාත් කුඩෝ සාගර පලන් සූරිය පෙර නම දිනුව අපටත් මගක් ඇත අප වෙනුවෙන් තැනුව දාගෙන තියෙනවා දිවියට මම තනුව යන්නට තැනක් කපිලක් හෙට සොයා ගනුව පරසිදු කලල් ඇල්ලේ මහගිනි සිලුව දුටුවද කියපු කවි හඳ ගුවනට ගැලුව මේකත් හිතාගෙන වැඩ කළ මැන කොළුව ඉහ ගහ යන්න මද ගහගන්න පර්වතයක ඔළුව කවි හැකිකම කියන්නෙත් කවියට එඩියක් ය අදහස් තියෙන එක හොඳ ජය කොඩියක් ය බැලුවම කපිලත් කපිලත් බැලුවාම කළු ගල් තඩියක් ය ඔය ගල් ගෙඩිය කඩනා ඔය ගල් ගෙඩි කඩ කඩනවා ඔය ගල් ගෙඩිය කඩන කුළු ගෙඩියක් ය එවිදින් අහස් බිම ඉම තුල සරි සරණ වෙලේ කවියක් කියාලයි හැකිකම එකතු කලේ බිඳුවක් අසාගෙන මේ ටික සිටිනු මලේ නිකරුණේ
නිකරුණෙ ඔබෙත් ඔය මහා කුළු ගෙඩිය තැලේ ගන්නට එන හැඩයි ඔබ අද වරද්ද හැප්පුන අය එක්ක මේ මොන පොරක්ද මා ළඟ නොමැත පස්සට යන පුරුත්ද පර්වත බින්ද මට ඔබ මොන ගලක්ද සුද්ධ තුත් කියන්නේ ඒවැනි රස ඇති පදයි මොහොතක් සිතන්නත් අවැසිම එපෙලි බඳයි මේකත් ටිකක් දැනගත්තොත් ඇඟට හොඳයි වැඩකාරයත් කොට උඩ යන දවස අදයි කපීලට තියෙනවා වාගේ උණක් ඒකයි කියන්නේ මම මෙය හුදක් යන්නට ගියොත් ඔබ ඔතරම් උඩක් අමුණ මෙ පුපුරන්න ක්ලේමෝ ගොඩක් හරියට අවැසි කවියේ නිසිදයද රැක දුටුවා නේද මෙතනදී ඔබ කියපු ටික නැති කර ගත හැකිය හැම කෙනෙකුගේම දුක ක්ලේමු මොහොතකින් නිෂ්ක්‍රිය කරත හැක නිෂ්ක්‍රිය කරන විට ආඩු බාඩු තම තමම වින්දෙමි අමුතු මිහිරක් අද මෙහි මමම ඇවිදින් අහස් විට ඉම වෙත මේ සෑම දිනම දුන් සතුටට තුතිය පුද දෙමි වෙන වෙනම කළුවර පුරුත ගස් යට සිසිල සද විඳ පුරුදුයි කොහොම නමුදු කවි සුවඳ මැද එහෙනම් තවත් සංවාදය කෙරෙන තෙද බලමුද එක්කුතු වී නව රස මෙහිදී අද බමුණු සිංහ මිගාර කිවි යෞවන කිවි රජු ලෙස ජය සංකේතය ලැබුවා
ලක් මෑණිව දිනු අස යෞවන කිවිඳිය විලසින් නැත පසුපසට ගොස කෞෂීමත් දුම බණ්ඩාරකි බලනවා මුව දෙස අද ඒ දෙදෙන මෙම කාරලිය උමතු කොට පද බඳිනවා මීරක් දෙයි ඔබට මට ඉඳගෙන මෙලෙස මෝලාසනේ සුවඳ පිට විඳගමි මිහිර දෙන්න අද එකතු කොට මැඩම් මිගාරය නෑ වගේ එහෙනම් කිවි පුතා එන තුරු සබය වෙත කැඳවන තවත් කිවි යුවලක් මෙතන ඇත දන්නා බැවින් කිවි සයුරෙහි සතර අත කැඳවමි ඒ දෙදෙන මුවමත සිනා දෙත ගම්පහ කිරුල දැරු සාහිත අඹර තුලත් පොත් පත් ලියා සාහිතයට මෙහෙය කෙලෙත් ඉවැනිම තවත් මනු හදවත් සුවඳ කළෙත් මහෙන් සූරි හැපෙනවා තව තිබෙන ගලෙත් සිංකඩ ගල කවි පුතුනු හඳුනන මුව පොත දැන් එනවා දැක ගන්නට ගම්පහ සුවසෙත ලංකරගෙන මනාලියක් ගන්නට හැගේ අත දෙන්නා මෙහි කරනවා ඇත මිහිරි කතාවත යන එන මගක මුල සිට ගිය අපි එකට එක පත් පතයි දෙකකට බෙදුවේ අපට දැනගෙන නොදැන දෝ මා කෙරුවේ විකට ඇයි මල්ලියේ පෙම් කළේ උඹ මගේ මලට එන මුදු නොයෙක් බාදක ඇමි මවේත කලා යුතුකම් කොටස ඉටු කර නෙමි
नोपीरीलाु नट ओब मगे मगे मितु दमत नत तव तव ओकांद उंब पेम कलत मद विषयन उंद रहट वियदमुनु हट की तुटुव तुरु यहाट दन दन मके पेमवती बब अद होंदट टुने उंब के बहाट पवसन वतन देख देख हद टूवेद मगे मसीना तव मत मई पशुवेद मेटिक गयानित सरसवीयट मेटिक गयमी सरसवीवेत नंदहाद नोम नोम कनीमी ओय करुणाक नुम गनिमी एवा मम नुम गनिमी का एवा करुणाकुं योद उंदर पिम मल तंवल अपिये किनेक बंदी विधि पूरा रुक गोमुवल अगे पहास विंदी अपे लोके तनी उनु हैटी मतक सुवंदी माव मातक कर मिन्नय नुबे तुरुले हिंदी निकट वेटो नाट सीतल नतीवाद आयत तव मत उनु सुम कटद मट पेम्बेंदी कालय मत कद मिनी केट से उवाट करुमेट लबो नाद आईतिय किया मिनी कटवल पल हैली कर गन्नवा की बतन ऐ मन माली पोड़क हरी बेलुवतन एगे पद पेली අපි දෙන්නා වෙලා ඒ පුල් දෝ මාලි පාසල් ප්‍රේමයේ
පාසල් ප්‍රේම යක තතු හද තුල රන්දා අපි දැන් වෙලා සත්පුරන් වෙලා ඇත අපි මෙතන කැන්දා ඒගන බිඳුව ඒකන බිඳුවකින් ඒකන කියමි වියක බන්දා ආයුග යුග එහෙනම් රැගෙන යනු ඇය කර එහෙනම් යනු අත කර කන කන්දා සුවඳ සමන් මල්ලතුරා ඇය වෙත පෙම්බැන්ද ඇගේ ආදරේ මට මිහිරි මුදුමල් මකරන්ද කවි පනහක් හැටක් කිවත් ඇගේ සුවය වින්ද මට නම් බැහැ අමතක කර නුඹට මට නම් අමතක කර ඉන්න මට නම් බැහැ අමතක කර ලබන්න සුව නින්ද නාමල් සුවඳ විහිදෙන පන්සල් වත්තේ පාපෙම් කළෙත් සෝ දුක් මැතිවම චිත්තේ ඒ ගැන කියන්නට මට කරුණකි ඇත්තේ කාය සමග මේ හැමදැන් සුව නැත්තේ ඔය හන මිටි අද හස් ඉවතට දාපන් ලිංගතු කමින් දෙන්නම එකටම බීපන් දෙන්නට දෙන්න ලංවි අද හස් දීපන් අවුලක් නෑ මචං උඹ එක ගෙයි කාපන් අයියා මලෝ පැටලුනි ඔබ ඉදිරි පිට තවම බලා ඉන්නට බැහැවත සිට පියවා ගනු මැනවි දෙන්නගේ හැකර කට පෙම්බර හිත් දෙකක් අයි පෙම්බර හිත් දෙකක් මට වැඩ පෙම්බර හිත් දෙකක් වැඩි නෑ කියනි මට නුඹ කිව් අදහසට මම පද පුරන්නම්
ඒ පිළිතුරට මම පිළිතුරු දෙවන්නම් ඇවිදින් ආදරෙන් බත් පිඬ කවන්නම් එහෙනම් හෙට උදේ එහෙනම් හෙට ඇතුගල් පුර දුවන්නම් මෙය මොහොතක් යහිතවල ඇති දෝස ගල පෙම්බර හැඟුම් ලියලනු ඇත දැස තුල පෙම්වති විය හැකිය තිදෙනම ආස කළ තිදෙනට වෙන්න හැකේ නම් රෝස මල ගැටලුව ගැටලුව තිබෙන මුත් දැන්නම් අපි අතරක් විහිදී තියෙනවා හොඳ ඇටි අතුපතරක් නංගියේ කියනවද ඔබ මෙහි නම් කවරක් වේ ඉතුරුවට තුන් දෙනාගේම නැටි විතරක් පෙම්බර වැසි වැටෙන ලස්සන දිනයේදී ඉම්ම කියන සිව්පද අරණේදී පෙම්ම තිබේ කාගෙත් පෙම් හිත පීදී අද නම් තියන්නේ ඇත්තට පින පෑදී හවියෙන් ගයන විට රස බර පද පෙලි සිහි වෙනවා සිනමාවේ පටයක් හුලවාලි එලි වෙන ජාමේ මතු වෙනවා රස කෑලි වෙන්නකෝ නංගි මගේ විතරක් මනමාලි එල්ලන් හිටිය මුත් නිස්සර උලවාලි පෙල්ලෝකයේ යන විට අපි පෙළ පාලි ඇසුනම රස්සම පද එක්ුණු පද පේලි පෙන් තුන් දෙනාටම මම මන මාලි යන විට වාදයට නැගගෙන බරට බරෙන් හොඳ දේ තිබෙන්නේ දැන් පිටු පසය තිරෙන් නොකියා පැදුරටත් හිත දවසෙදීම කොරෙන් ඔය තිදේ නම කැතයි උඹ මාගේ ළඟට වරෙන් හොඳ සිතුවිල කෙකුමටද ය අයින් කර දුන්නේ පිළිතුරක් මෙතනදී හුඟක් සැර මමත් මෙහි දී අද හැඟුම් බර කපිල කිවිඳුනේ නොමැන පියන් හැර මේ
මේ අහලා නොවෙනු මැන ඔබ ඔරොප්පු කපිලය දුටුවාම සිහි වෙයි මනප්පු අලියෙක් වගේ වී අද මෙහි කුලප්පු අම්ම පහදිලාද කපිලට වලිප්පු කවියක් වගේ මුඛවත් දැන් කිව්ව මතය කවුරුත් හිනාවක් බෑවේ කරුණත් කියන්නේ ඒ දික කිව්වටය මගේ ඒ දෙදේ සුව කළ හැකි කවු සිටය අයියා කපිල කිව් දේ මාරම මාරයි පිළිතුර දෙන්න කෝකද කියලා තෝරයි අයියේ කපිල එහෙනම් ඔබ මම බේරයි පිළිගනු මැනවි එහෙනම් කෞසිව බාරයි කරුණක් කරුණක් සුදත් මල්ලි සුගතුත් ගෙනත් නැත සටනට කැපේන කඩු අයියා කපිල මම වෙනුවෙන් සෙනේ වැඩු ඉවතට දාමි මම ඔයන ඉවතට දැමිය යුතුමයි ඔය පරණ බඩු ආවෙ කට හඳ කරමින් මාගේ මැද අපි දෙන්නා කනගේ කෝ අර දූටි කොළු පැටියා පොල තිබිගේ කවුෂියෝ මෙහිදී අද ඔය අද හස දරන ඒකට වෙන්නේ නැහැ මම විදිරමිට උරන මට වැඩියෙන් මෙතන හොඳටම සෙම පෙරන මම නම් නොවේ කපිලය හොඳටම පරන මම සුද තුතුන් දෙයක් ඒ විදියට කියපු සැනින් සුරදල් සිනාවක් මතුුණි නයන කොනින් ලොරයක් එළවලා කුමටද වැපීලා දන්නින් මට නං වැඩක් නැහැ ඒකිව තොපිම කනින් කුමටද රජ රටින් බියුණු මගේ වරද යන්නේ ඇයි සැවුම් මේදී මම හැරද සරද වෙන්නට බැරිද ඔයෝක් කෝටම බිරිඳ කවුද බුදුම් මේ සිතු විදී
කැටි කරලා යොදන් කිව්වා යමක් හිටි හැටියෙම සිරස බදන් එව්වා ඇසුන විට හදවත උනිය උදන් ඕවා කන්න මට නම් බෑ හවුලේ බෙදන් පැන යක් පිට නැති උනි තිබුණ සැකා හිටියත් සැපයි දවසක් අරි බඩට නොකා කොමත් හොඳයි මම හඳුනන දන්න යකා එක් කිසිවෙක් එපා මට ඉන්නවා ගෙදර